Pidang ya, villa ini YouTube workshop ya, kira villa dengan api ya, ada workshop ya, kira nama grup kala A B kira, dan nanggi villa ini B grup ya, kira mangga villa ini A grup ya, dan apa set tag yang metana me presentation ya, kan? Apa itu dia nama event ya, ke event ya, kira present karan hadan ne, main ne mage grup ya, set tag yang ino main ne metana. Memes kayaknya kan mang istri itu follow karna deh, mati kita passion nya deh, mati teriannya deh, kini mang eka use kara, mang e channel build karan, eka sah gaming. Itu apa deh? Mama patangga tuh khalet, mama dekka goda videos nya mama dekka, podcast nya mama dekka, eval kayaknya deng YouTube channel patangga nggak khalet, parah wedi. Ini das dah hati, das dah hati gimana? YouTube channel apa tangan dan kalau bill ready dan YouTube viewer ini, ini mana kata dia. Malah tiga bot dah itu na aja, bintu aja, udah tenar lagi kan, nih kan. Audience yang kau bill kerja nih, dan itu enak, ini kan. Ini ekor kita yang mana. Tapi mang, mangi asal, mang kerangi aja, ek growth ya, ek mang loko di expect kerennya, mang kau dah kata expect kerennya, mih mesti ini kerennya kau kata kerek. Jadi Ewa tiket tiket mana level negara kita, ema patangga tu jalan ini. Sali pasti yang anu ini sah, netam presidiya pasti anu ini sah. Ewa pasti dia develop nih, hebei, itu na beda kan tuh ini, oke passion negara dia anu, passion negara plus sali fame negara, ewa tiap berapa mana main thing, passion negara, oke passion negara netam masa dekat kita negara ti trust me ewa daily kan, ewa konten masalah dekat tuh nak kita kerana yang mana type apa yang konsistensi kian aja deh, wenat sahaja katih no, mungkin konsisten kian aja, bodak bodak aja, metode tuh brand guidelines kian aja play bini, ini sama mereka bodak bodak aja, ugal brand deh kan build kerat, ekor tuh no, mana mana, ikan brand deh kan face sekat deh no, tapi brand deh kan dan mama, mungkin nama kita mama Mania. Itu kita mama katakan virasat tiennah, mama adina pada tiennah vidyat tiennah. Mama meva kita mama adi kita tiennah. Itu kita, eva kita mana? Wagi YouTube channel kita, wagi brand kita. Nabi ambuna, akai mah ikat team kita berdua. Nangki kapal ada mah, tapi yang ikat team kita ini, akar jadi mau tiene? Mama cat dog. Cat dog, kita malam muka tegi lah. Cat dog. Jadi nak ke? Nombor apa? Nombor apa? SMS kerana mereka. Badi mana? Badi mana apa? Ela, abis malam cat dog kita ni. Yes. Abis ni mana orang ke apa rasa? Balin daya ready? Utara dina. Api how to read YouTube analytics by Malinda. Malinda ya, kerana ikaw kalau orang buat TV, mungkin YouTube bagi gambaran kiat di YouTube bagi istirahat kiat di YouTube bagi videos dat di content dat di YouTube analytics kiat ni. Siya ke siya kerana siya ke siya, tapi awadani orang kerana orang di hebei. Bahu teriak balan ni, nikam home bagi tidak hilang. Home bagi di mana views tidak komen tidak bidara. Itu lah, itu ni hari kita home. Ni kau video ni, ini hari kita ni. Hebat, itu ni hari kita in depth lecture kat sini Malinda ya. Last hari ram so guys, this is Malinda Lahko. Asyik lah,
සාක්ෂියෙන් ඉන්වයිට් කරේ YouTube Analytics read කරන හැටි ගැන කතා කරන්න. හැබැයි ඊට කලින්ම ඔයගලට කියන්න ඕනේ YouTube Analytics read කර යුත්තේ කවුද කියලා. හැමෝටම මේක කරන්න ඕනේ නැහැ. දැන් උදාහරණයක් විදිහට මමත් YouTube Analytics ගොඩාක් read කරන කෙනෙක් නෙමෙයි. ඒකට හේතුවක් මම ඔයගලට කියන්න ඇයි මම read නොකරන්නේ කියලා. හැබැයි එක පොයින්ට් එකක් යනවා YouTube කරියේදී ඔයගොල්ලෝ ඒ වෙලාවේ අනිවාර්යයෙන් YouTube Analytics read කරන්න ඕනේ. Read කරලා විතරක්මදී මං කියන්නේ දත්ත මත පදනම් වූ තීරණ data driven decisions ගන්න ඔයගලට පුළුවන් වෙන්න ඕනේ එක පොයින්ට් එකකදී. අපි මුලින් බලමු මේ පොයින්ට් එක මොකක්ද කියලා. පොතෙන්ට වෙනකන් ඔයගොල්ලෝ ආවට පස්සේද මේ data driven decisions ගන්න ඕන. ඒ පොයින්ට් එකට එන්නේ කොහොමද? ඔක්කොම දේවල් ටික අපි කතා කරමු. අපිට පුළුවන් slides දෙන්න. Screen එකට. නියම. Right. මම මුලින්ම ඔයගලට big picture එක දෙන්නම්. මේ big picture එක මම inspire වුණේ ඔයගොල්ලෝ දැකලා තියෙන අලියද්ද කියලා ඉන්නවා YouTuber කෙනෙක්. එයා පොඩි වීඩියෝ එකකින් එක්ස්ප්ලেইন කරලා තිබුණා මේ YouTube career එක කොහොමද step by step grow වෙන්නේ කියලා. ඒක ඔයගොල්ලෝ මෙන්න මේ thumbnail එක දැක්කොත්, Ali Abdal කියලා search කරොත් එහෙම, මෙන්න මේ thumbnail එක දැක්කොත් එහෙම, ඒක තමයි මම මේ කියන වීඩියෝ එක බලන්න. Ali Abdal YouTube එකේ ගහන හොයා ගන්න පුළුවන්. එහෙම මම කරන එක එක projects වලට මම එක එක විදිහට සලකන හැටි තියෙනවා. ඒ ඔක්කොම විස්තර ඔයගලන්ට කියන්න. ඒ විස්තර කියද්දී මම අද ප්‍රධාන වශයෙන් කතා කරන්නේ pivoting ගැන. pivoting කියලා කියන්නේ අපි දත්ත දිහා බලලා ව්‍යාපාරික තීරණ ගන්නේ කොහොමද කියන එක ගැන. ව්‍යාපාරයක තියෙන මේ දිශානතිය. කොහොමද දත්ත දිහා බලලා වෙනස් කරගන්නේ කියන එක ගැන. ඉතින් මණියක ස්පීච් එක මම අහන්න හිටියා. ඒ වගේම මම නෝට් කරා ගොඩ දෙනෙක් දැනටම YouTube channel කරනවා. කවුද YouTube channel දැනටම කරන්නේ? මොකක් හරි content creation project එකක් කරලා ගොඩක් මිනිත්තු භාගයට භාගයට ඉන්නවා. ඒ හින්දා මගේ ස්පීච් එකත් මම පොඩ්ඩක් pivot කරලා තියෙනවා ඕගලන්ට ගැලපෙන්න. මොකද මම හිතුවේ නෑ ගොඩක් මෙච්චර කට්ටියදී ඒ වගේ අපිට closely කතා කරන්න හම්බෙයි කියලා. ඉතින් අපි පොඩ්ඩක් refresh වෙලා ඉමු. refresh වෙලා ඉවිල්ලා අපි කතාව කරමු ටිකක් ඕගලන්ට notes ගන්න වෙයි. සමහරලාට පොඩ්ඩක් phone එකේ පොඩි app එකක් නැත්තම් ඕගල් පෑනක් පොතක් පාවිච්චි කරන පොඩ්ඩක් ready වෙලා ඉන්න. දේවල් ටිකක් තියෙනවා අපිට කරගන්න. ඒ වගේම අපිට මේක frequently review කරන්නත් වෙනවා. එහිඳ මට පොඩ්ඩක් මෙසේජ් එකක් දාන්න Instagram එකේ. මේ දේවල් අපි ඔක්කොම ඩීටේල් කතා කරමු. කොහොමද content creation business එක ඉස්සරහට කරගෙන යන්නේ? දත්ත දිහා බලලා මේකේ දිශාන්තිය වෙනස් කරන්න කියලා අපි ඊට කලින් පොඩ්ඩක් කරමු. refresh වෙලා ඉමු. ඒ වගේ වැඩක් නවත් කවන්නේ. ඔයගොල්ලගේ talent එක show me that you are really talented. Come inside the circle and do something. Okay? මුලින්ම මේ පැත්තෙන් කෙනෙක් කරනවා, ඊට පස්සේ මේ පැත්තෙන් කෙනෙක් කරනවා. සාමත් දේවත්ෙන් කරනවා මේ පැත්තෙන් කරනවා two people come inside and ඒගොල්ලෝ කරා දෙකට cheer up එකක් දෙනකොට පිටිපස්සෙ ඉන්න කට්ටිය දැන් ඕගොල්ලගේ team එකේ ඉන්න කට්ටිය okay guys let's do it who's that team කොත්තුද team කුරුම්මද so this is team කුරුම්ම right okay team කුරුම්ම team කොත්තු okay so කොත්තු සිංහල So we see can we have a mic yeah I can give you the mic but music no need of music no need of you really you don't want music I can give you music can I okay so yeah they are ready who's from this side if you want music I can give music then udaram hangumen hebi ape pran nu bai ape pran o bhai e obe dai de mahine khudi din na range uranga palana mot me yan jiyo tum ape magalaga tinawa normal card ekka samanya magician kene normal kiyala kiyana eka normal gona piliganna eka mama kiyana monawa piliganna hari ikinda piliganna මේක normal විදිහට ඔයා check කරලා බලන්න. මේක අරගෙන අරගෙන. ඇරලා කාටි කෙලිට අරගෙන. ඊට පස්සේ කැමති විදිහට shuffle කරන්න. ඔබල බලන්න. තව ෂෆල් කරන්න ඕනේද? නෑ.
මම මේ විදිහට දාගෙන දාගෙන යද්දි කැමිටර්ගේ ස්ටොප් කියලා නම් මම මේ විදිහට ෆිල්ටර් කරලා පස්සේ කැමිටර්ගේ ස්ටොප් කියලා මම ඇතුලට කඩලා දෙයි. මෙතන ෂුගර්ද මේ තව කාඩ් තියෙනව නම් තව ෆයිල් එකක් දෙන්න මට තව දාන්න ඕන. අපි දැන් ඔන්න දැන් තමයි නංගි අල්ල ගත්තේ. එයා පහල හිටියේ. දැන් වර්ක්ෂොප් එකයි පටන් ගන්න හදන්නේ. ඇතුළට එන්න කියලා කතා කරනවා. අපි ඇතුළට ගිහිල්ලා ඇතුළේදී බලමු දැන් මොකක්ද යන්නේ. ප්‍රෝග්‍රෑම් එක. එහෙනම් යන් ඇතුළට. Life of a YouTuber by Ashi. Yes. මගේ ප්‍රසන්ටේෂන් එක. අවෙන්නේ තියෙන්නේ. ටැංග වලට ගියා එක එක මිනිස්සු හම්බෙන්න ගියා ටීවී වලට ගියා රේඩියෝ වලට ගියා පත්‍ර වලට ගියා මම පත්‍ර වල වැඩ කරා මම ලංකාදීප පත්‍රේ වැඩ කරා ඊට පස්සේ රේඩියෝ වල ගියා ටීවී වල ස්ක්‍රීන් ටෙස්ට් වලට ගියා ස්ක්‍රීන් ටෙස්ට් තුනකට හතර ගියා සිරස ගියා දෙරණ ගියා ඔය ඔක්කොගෙන් මම ෆේල් මම ගත්තේ නැහැ මේ දැඟලෙල්ල ඉඳ වෙන්න සමහරක් විතර ඊට පස්සේ මෙන්න මෙහෙම යද්දි මම YouTube වීඩියෝස් බලන්න පටන් ගත්තා ඊට පස්සේ YouTube එක ගැන දැනගන්න පටන් ගත්තට පස්සේ මම හිතුවා මම්ම තනියෙන් මගේ ජීවිතේ ගේම ගහගන්නවා කියලා දැන් ඔන්න ඕගොල්ලෝගෙත් ඇතුළේ ඇති මම්ම තනියෙන් කවුරුත් මට උදව් කරන්නේ නැහැ කවුරුත් මට කැපිලා දාන්නේ මං ගේමක් ගහගන්න ඕන කියලා හිතාගෙන ඉන්න කට්ටිය මෙතනත් ඉන්නවද ඉන්නවද දුස්ස ආ රයිට් නයිස් නයිස් ඇම් හැපි ඇම් හැපි ඕකේ සෝ එහෙම හිතලා මම පටන් ගත්ත YouTube channel එක මම YouTube channel එක පටන් ගත්තී මම YouTube එකක් කරන්නේ කොහොමද කියලාවත් YouTube එකක් කරලා ගොඩ යන්නේ කොහොමද කියලාවත් YouTube එකෙන් සල්ලි ගන්න හොයන්නේ කොහොමද කියලාවත් මොනිටයිස් කරන්නේ කොහොමද කියලාවත් එමන් නැත්තම් කැමරාවක් ඉස්සරහා කතා කරන්නේ කොහොමද කියලාවත් මම කිසි දෙයක් දන්නේ නැහැ. හැබැයි මේ හැම දෙයක්ම මම ඉගෙන ගත්තේ කෝස් එකක් කරලවත් කාගෙන් හරි අහගෙනවත් නෙමෙයි YouTube එකෙන්මයි. මේ ඇවිල්ලා මම 2000 මේක කවුද මේක දැකලා තියෙනවද කට්ටිය ඉන්නවද දන්නේ 2017 ඔය මම 2005 වෙනි ඉස්කෝලෙන් අවුට් වෙලා 2017 ඔය වීඩියෝ එකක් කරන්න ග්‍රීන් ස්ක්‍රීන් එකක් පොඩි රෙද්දක් පිටිය ගහලා අපේ අම්මගේ සෙලුන් එකේ උඩ තට්ටුවේ මේ SL Iris කියලා YouTube channel එකක් තනවා මතක ඇති ඔයාලට SL Iris කියලා. ඒ SL Iris එකේ කරපු live එක කියන්නේ එක වීඩියෝ එක. අද ප්‍රෝග්‍රෑම් එකේ මලින්ද අයියගෙන් අපිට ලොකු නොලෙජ් එකක් ලබා ගන්න පුළුවන් වුණා. ගොඩක් දේවල් ඉගෙන ගත්තා. Thank you so much අයියේ. My pleasure. ඒ වගේම තමයි ඔයාලටත් එයා මලින්ද channel එක බලන්න. එයාගෙන් ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මම මෙතෙන්ට අවිල්ල දන්නේ නැති ගොඩාක් දේවල් අද ඉගෙන ගත්තා. අනිවාර්යයෙන්ම නොදන්න දේවල් ගොඩාක් අද ඉගෙන ගත්තා. අයියේ thank you so much. එහෙනම් අද බ්ලොග් එක ඉවර කරනවා. එහෙනම් මලින්දේ බාය් කියලා එහෙනම් බාය්. අද ෂේන් අයියගේ ප්‍රෝග්‍රෑම් එක ලේසියෙන් සිංහලෙන් ප්‍රෝග්‍රෑම් එකට මණියා. ඔයාල හැමෝම දන්නවා ජොයින් වුණා. මෙයාලගේ නොලෙජ් එක අපි එක්ක ෂෙයා කරගත්ත. Thank you so much අයියේ. මණිය ඉන්න අපිත් එක එහෙනම් අද අපි මෙතනින් බ්ලොග් එක ඉවර කරනවා එහෙනම් හැමෝටම ජය වේවා අපි ඉක්මනටම මණියගේ
memes එකක් බලාගෙන ඉන්නවා. දාන්න නේද? එහෙනම් ඔන්න දැන් මම මනි එකක් දානවා කියලා පොරොන්දු වුණා. මම එන ආසයෙන් ඉන්නේ ඒක දානකන්. එහෙනම් බා. Hello Ivan guys, Ivan. අපිත් එක්ක අද අෂේන් ඉන්නවා. අපි ආව ලේසියෙන් සිංහලෙන් YouTube workshop එකට. Yes. අවුරුද්දක් බලන් ඉඳලා ආවේ නේද? ඔව්. පොඩ පරක්කුණ වැඩේ කරගන්න බැරුව ගියා. So we again organized the event. Thank you so much for coming. ඒ වගේම අපි මෙතෙන්ට එනකොට තිබුණ නැති දැනුම ලොකු දැනුම් ප්‍රමාණයක් අපිට YouTube සම්බන්ධයෙන් මේ ප්‍රෝග්‍රෑම් එකකින් අපිට ලබා ගන්න පුළුවන්. මලින්ද අයියායි මණි අයියායි හින්දා ලොකු වැඩක් අපි ලොකු වැඩක් දේවල් අපි ඉගෙන ගත්තා. අපි දන්න ගොඩක් දේවල් නේ. ඔගොල්ලෝ මේගොල්ලගේ channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම subscribe කරන්න and පල්ලෙන් comment එකක් දාන්න. දිගට මේගොල්ලෝ වීඩියෝ සදයි කියලා මම බලාපොරොත්තු වෙනවා. Make contents every day guys. Thank you. එහෙනම් අද අපි blog එක ඉවර කරනවා. අපි blog එක ඇයි blog එක ඉවර කරන්නේ? Blog එක ඉවර කරන්න කලින් ඉවර යනකමනොත් දාන්න content. අපි ඉවර කරන්න හදන්නේ අද අෂේන්ගේ ජය වේවා කියන එක. Okay, let's. මම ආසම කොටසක් එක. Okay, okay. Okay, we're gonna 1 2 3 ජය වේවා. Nice.